Hi travellers. ඔන්න ඉතින් අදත් අපි ඇල්ලේ තියෙන අලුත් ප්ලේස් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ අපි බලාපොරොත්තු වෙන හැම දෙයක්ම ඔයගොල්ලොත් එක්ක විස්තර ටික කියන්න. ඉතින් මේකේ මිල ගණන් කොහමද යන්නේ, පැකේජස් මොනවද යන්නේ. ඉතින් හැම දෙයක්ම ඔයගොල්ලන්ට කියනවා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකල් අනිවාර්යෙන් බලන්න. අපි එන වීඩියෝ එක ගිහලා බලමු. ඔන්න ඉතින් දැන් අපි ෆුල් ක්ලබ් එක ඇතුළේ ඉන්නේ. ඉතින් මෙතන ෆුල් එන්ට්‍රන්ස් එක තියෙනවා. ඉතින් මෙයාලගේ 2 hours වලට 2750 වගේ යනවා charges එක. ඉතින් මෙතන ෆුල් ක්ලබ් එකේ ඉතින් ෆුල් එකත් එක්කම ෆුල් බාර් එකක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට ඕන ඩ්‍රින්ක්ස් එකක් ඕඩර් කරගන්න පුළුවන් එතනින්ම. ඉතින් රාවනා ෆුල් එකේ මේන් ෆුල් එක මේක කියලා කියන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩක් ලොකු ෆුල් එකක් තියෙන්නේ. ඉතින් මේකේ ඕගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇහෙන මියුසික් හැම එකම රාවනා ෆුල් ක්ලබ් එකෙන් ප්ලේ කරන මියුසික් ඇහෙන්නේ. ඉතින් මෙතන ලයිව් DJ මික්ස් එකක් යනවා. ඉතින් ඒක දවසම තිබ්බා. ඉතින් ඇත්තටම ඒකේ ගොඩක් යුනික් මියුසික් යන්නේ ඒගොල්ලන්ටම. ඉතින් ඒ වගේම මේ හරියෙන් ඕගොල්ලන්ට පල්හැන් රාවනාස් රිප්ලයින් එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් අපෙන් අහලා තිබ්බා මෙතන තියෙන තව මොනවද පැකේජස් තියෙන්නේ අපිට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ප්‍රයිසස් කොහොමද යන්නේ කියලා හැම දෙයක්ම ගැන අහලා තිබ්බා. ඉතින් මේ හැම දෙයක්ම අපි වීඩියෝ එකේ අන්තිමට දාලා තියෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකල් බලන්න. ඔන්න ඉතින් අපි දැන් ඇවිල්ලා ඉන්නේ රාවනා ෆුල් එකේ VIP launch එකට. ඉතින් මෙතන මෙයාලගේ වෙනම පැකේජස් එකක් යනවා. ඉතින් ඒකත් ඔයාලට වීඩියෝ එකේ අන්තිමට කොහොමද ප්‍රයිස් එක කියලා බලා ගන්න පුළුවන්.
ඒ වගේම තවත් විශේෂත්වයක් තියෙනවා මෙතන Ravana Pool Club එකේ. ඉතින් මෙතන දෙන DJ music එක ඔයා full club එකේ කොතන හිටියත් එක වගේ අහන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක්ම ඉන්ට්‍රස්ට් එකක් වුණා. ඉතින් ඔයත් තාමත් ඒ අත්දැකීම ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන තවත් විශේෂත්වයක් තියෙනවා. ඉතින් මේක හදන්න යොදාගෙන තියෙන බැම්බු ට්‍රී. ඉතින් ඒකේ මේ Ravana Pool Club එකට යුනික් ලුක් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකත් ගොඩක්ම ලස්සනයි. අපි දැන් pool club එකේ ඉස්තර ටික බැලුවා. ඊළඟට ඔයගලන්ට පැකේජ් ටික පොඩ්ඩක් මම කියන්න. හරි අපි කියලා බලමු. හරි අපි ඔන්න එහෙනම් ගිහලා බලමු මේගොල්ලන්ගේ මොනවද තියෙන පැකේජස් කියලා. ඉතින් ඇල්ල ස්විං කියලා ලොකු ඔන්චිල්ල එකක් දාලා තියෙන්නේ මේගොල්ලන්ගේ. ඉතින් ඒකත් රාවණ සෝන් එකකින්ම දෙන්නේ. ඉතින් ඒකෙත් $3000 ඉඳලා වගේ පැකේජස් තියෙන ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ VIP launch package එකක් තියෙනවා. ඒකත් full day යන එක. ඉතින් ඒකත් 38100 වගේ ඉඳලා තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ main full launch එකක් යනවා. ඒක full day යන එකක්. ඒකත් ගන්න පුළුවන්. ඒ වගේම තමයි cocktail package එකක් තියෙනවා 3 hours වෙන 17500 වලින් ඉඳලා තියෙනවා. ඒ වගේම තමයි VIP launch එක 3 hours වෙන package එකක් තියෙනවා. ඒ වගේ main full එක 3 hours යන package එක. ඒ වගේම තමයි solo sun bed එකක් තියෙනවා 3 hours වලට. ඉතින් ඒ වගේම තමයි full club entrance package එකක් තියෙනවා. ඒකත් 2 hours වලට යන එකක් තියෙනවා. ඒ වගේම තමයි chill out package එකක් තියෙනවා 3 hours වලට. හරි එහෙනම් ඉතින් ඔන්න අද වීඩියෝ එකකින් ගොඩක් දේවල් අපි කතා කරා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හම්බෙමු. ඉතින් goodbye හැමෝටම.